පෙර මං ඇස් අරිද්දිත් පරක්කුයි අත් දෙකක් තිබ්බා මගේ බෙල්ල වට කරන්. කෑ ගහන්න දැඟලුවා මං ඒත් ඒ මිනිහා මගේ ඇඳුමකින්ම කට තද කළා. ඇහි පිල්ලම් ගහන වේගෙකින් මගේ අත් දෙකයි කකුල් දෙකයි ඇතිරිල්ලෙන් පටලලා. මොර සූරන වැස්ස වෙලාවේ ඒ තිරිසනා මගේ ආත්මයම විනාශ කළා. මම බේරෙන්න හැදුවා දඟලලා ඒ වුණත් මට වඩා හයියයි ඒ අමනයා. කොණ්ඩෙන් ඇද මාව අනිත් පැත්ත හරවලා ඒ සතා ඌගේ අසහනෙන් මාව යට කළා. ගිනි අරන් දැවෙනකොට අපායක මං ඒ අවලම හැමදේම රූගත කළා. ඒවා සමාජ ජාලවල පතුරනවා කිව්වම දැනුණ බිය මාව නිහඬ කළා. අනේ අම්මේ පේන්නේ නැද්ද මාව? මාව ගන්න මට ඉන්න ඕනේ අම්මා ගාව. කාට නම් කියන්නද මගේ වේදනාව? පිරිමි ජාතියට කරනවා මම සාප. මේ තමයි මගේ සටහන අවසාන. දෙවියෝ පෙන්නාවි අනුකම්පාව මම සමුගත්තාම යුක්තිය ඉටු කරන්න බරයි මේ දිනපොත..